ශුභ දවසක් වේවා ප්‍රිය අසන්නෙනි. මේ පාස්ටර් නෙවිල් දිනපතා ඔබ වෙත ගෙන එන පාස්කමේ වචනයයි. අද ඔක්තෝබර් මාසයේ 29 වෙනිදා 2023 වර්ෂයේ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ උතුම් වූ නාමයෙන් මම ඔබට පළමුව ආශිර්වාද ගෙනෙනවා. ප්‍රියදර දරුවිනියද ජීවනයේ කෑම ශුද්ධ යොහාන් 4 වෙනි පරිච්ඡේදයේ 52 වෙනි වගන්තියෙන් අපි මෙනෙහි කරන්නට යනවා. අපේ තේමාව මේ ඔක්තෝබර් මාසයේ ක්‍රිස්තුස් වහන්සේ කළ පෞද්ගලික සංවාද. රාජකීය ඇමතියා සමග කළ සංවාදය තමයි අපි දැන් දවස් 7-3ක් තිස්සේ මෙනෙහි කරමින් පවතින්නේ. අද මම නැවත වාරයක් 52 වෙනි වගන්තියට ඔබගේ අවධානය යොමු කරන්නට යනවා. බයිබලයේ කියනවා එවිට ඔහුට සුව වෙන්ට පටන් ගත්තේ කොයි පැයේදීදයි ඔහු ඔවුන්ගෙන් විචාලේ. ඊයේ 7 වෙනි පැයේදී උණ බැස්සේයයි ඔහු ඔහුට කිව්වොය. මෙන්න සේවකයෝ ටික කියනවා ඊයේ 7 වෙනි පැයේදී තමයි පටන් ගත්තේ සුව වෙන්ට. නැත්තම් ඒ උණ රෝගය යන්ට. එතකොට අපි දකිනවා සුද්ධෝ මාක් 15 වෙනි පරිච්ඡේදයේ 25 වෙනි වගන්තියේ කියනවා උන්වහන්සේ 3 වෙනි පැයේදී නැත්තම් උදේ 9ට උන්වහන්සේ කුරුසපත් වුණා කියලා. 34 වෙනි වගන්තියේ කියනවා 9 වෙනි පැයේදී, ඒ කියන්නේ හැන්දෑවේ 3ට තමයි උන්වහන්සේ තමන්ගේ ආත්මය හෙළුවේ කියලා. එතකොට 3 ඉඳලා 9 කියන පැය වෙනකන්, ඒ කියන්නේ පැය 6ක් තුල උන්වහන්සේ කල්වරි කුරුසේ එල්ලිලා හිටියා. උන්වහන්සේ වැනගසලා, අත්වලින් ඇනගසලා, කකුල් වලට ඇනගසලා උන්වහන්සේ ඉතාමත්ම පීඩාවෙන් හිටියේ ඔබගේ රෝග මගේ රෝග උසුලා ගන්නටයි. ඉතින් මේ රාජකීය ඇමතියාගේ පුතාගේ රෝගය විතරක් නෙමෙයි, අද ඒ අපේ හැම ජීවිතේ නව ගිවිසුමේ උන්වහන්සේ විශ්වාස කරන, උන්වහන්සේ කල්වරි ගමන විශ්වාස කරන, උන්වහන්සේගේ ලේ වැගිරීම විශ්වාස කරන, උන්වහන්සේගේ කුරුස ගමනෙන් සුව ලැබෙන බව විශ්වාස කරන ඔබ සැමට මම තීන්දුව කර ප්‍රකාශ කරනවා ඔබ සුවයි. ඔබ සුව වෙන වෙලාව කොයි වෙලාවේද? ඔබ සුව වෙන්නේ මෙන්න මේ 7 වෙනි පැය. පැය 6ක් ජේසුස් වහන්සේ කළේ ඔබගේ ලෙඩ රෝගයේ එසවීමයි. ඔබගේ ඒ පරම්පරාගත රෝගය උන්වහන්සේ දරාගත්තේ ඔබට 7 වෙනි පැයේදී. විශ්වාස කරන පැය ඔබගේ. ඔබගේ විශ්වාස කරන පැය තමයි ඔබගේ 7 වෙනි පැය. ඒක අද වෙන්න පුළුවන්ද? මේ දිනපතා පණිවිඩය අහන වෙලාවේ ඔබගේ 7 වෙනි පැය ආවද? ආවනම් ඔබට සම්පූර්ණ දිව්‍යමය සුවය, කල්වරි කුරුසේ උන්වහන්සේ දරාගත් ඒ සුවය දැන් ඔබට ඔබගේ ජීවිතයට ඇතුළු වෙනවා ජේසුස් වහන්සේගේ නිර්මල වූ නාමයෙන්. මේ දවස ඔබට සුවීමේ දවසක් හැටියට ප්‍රකාශ කරගන්න. ජේසුස් වහන්සේ ඔබට ප්‍රේම කරනවා.